ඔයාලගෙන් කියලා ෂොප් එකක් කරනවද? බිස්නස් එකක් කරනවද? ඉතින් මේ කරන බිස්නස් එකේ ඔයාලා ගාවට එන කස්ටමර්ස්ලාට ඔයාලගෙම කියලා බිල් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවද? ඒ කියන්නේ ඒගොල්ලෝ ගන්න අයිටම්ස් ටික, ඒක යන සල්ලි ගැන විස්තරයක්, ඒ සේරම දාලා ඔයාලගෙම විදිහට බිල් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවද? මේකට එක එක කට්ටිය ලොකු ලොකු ගණන් කියලා ඇතිනේ ඕගොල්ලන්ට සොෆ්ට්වෙයාර් වලට පොස් සිස්ටම් කියලා, මේ බිල් හදන සිස්ටම් වලට එක එක ප්‍රයිසස් කියලා ඇතිනේ. ඉතින් මොකද කියන්නේ? කට්ටියම එකතු වෙලා හදමුද බලන්න ඒ ජාතිය ඇප් එකක්. සරල හැමෝම දන්න සරල භාෂාවල් ටිකක් තියෙනවා HTML, CSS, JS විදිහට. මේ කියන භාෂාවල් ටික විතරක් පාවිච්චි කරලා හදමුද පොඩි වෙබ් ඇප් එකක්. ඕගොල්ලන්ට මේ දේවල් ඔක්කොම කරගන්න පුළුවන් වෙන්න. එහෙනම් පහළ ඇති ලින්ක් එක එන්න අපේ YouTube channel එකට ඇවිල්ලා බලන්න කොහොමද මේක කරන්න කියලා. අපි කෝලොජික්.